සුරතලා පස්සේ දිවගිය බිලිඳා යකඩ යකාට බිලි. සුරතලයට ඇතිකරන සුනකේකු පසුපස දියගිය අවුරුදු දෙකයි මාස දෙකක් වයස ඇති පිරිමි දරුවෙකු කංකසන්තුරේ බලා ධාවනය වුණු සීග්‍රගාමී දුම්රියේ ගැටි ඊයේ පෙරවරුවේ ජීවිතක්ෂයට පත්වෙලා තියෙනවායි කියලා ගල්ගමුව පොලිස් වාර්තාවක් අනුව සඳහන් කරලා තියෙන්නේ. ඒ පුංචි දරුවාගේ ඡායාරූපයකුත් පත්‍රයේ පළ කරලා තියෙනවා සෙජාන් හසරංග නැමැති දරුවා. ගල්ගමුව වෙහෙරබැඳියාව දුම්රිය මාර්ගයේ ආසන්නයේ පිහිටි නිවසක සෙල්ලම් කරමින් සිටි දරුවා නිවසේ ඇති දැඩි කරන සුරතලා පසුපස දිව යන අතරවාරයේදී සුනකයා දුම්රිය මාර්ගයට ගොඩ වූ අවස්ථාවේදී ඒ පිටුපසින් ගිය දරුවාද දුම්රිය මාර්ගයට ගොඩ වූ සැනින් කොළඹ සිට කංකසන්තුරේ බලා ගමන්ගත් සීග්‍රගාමී දුම්රියේ ගැටීමෙන් හිස් කබලට බරපතල තුවාල සිදු වූ දරුවා ගල්ගම මූලික රෝහල ඇතුළත් කරන විටත් මියගොස් සිටියයි කියලයි වැඩිදුරටත් වාර්තා කොට තිබෙන්නේ.